අපේ YouTube එකේ TikTok එකේ වගේ වීඩියෝ එකක් බලද්දි ඉතින් අපි බලන ප්‍රධානම දෙයක් තමයි වීඩියෝ කෝල් එක වගේම ඔඩියෝ කෝල් එක. ඉතින් සමහර වෙලාවට අපි ඔඩියෝ කෝල් එක හරියට ඇහෙන්නේ නැත්නම් අපි මේ වීඩියෝ එක ස්කිප් කරලා දාලා නිකා ඉන්නවා. ඉතින් ඒකට මේන් රීසන් එක තමයි අපිට එයා කියන දේ හරියට ෆීල් වෙන්නේ නැති හින්දා. ඉතින් මම මීට කලින් වීඩියෝ එකක් ගෙනාවා කොහොමද අපි නොයිසස් තියෙන තැනකට ගිහිල්ලා අපි මේ නොයිස් අයින් කරලා අපේ වෝකල් එක විතරක් එතනින් ෆිල්ටර් කරලා ගන්නෙ. එහෙම නැත්නම් එන්හාන්ස් කරලා ගන්න කියලා AI tool එක පාවිච්චි කරලා. ඉතින් ඔයාට මේ උඩ ඇපි වෙන කාඩ් එකෙන් ගිහලා ඒක බලන්න පුළුවන්. ඉතින් මම BOYA M1 කියන mic එකට අප්ග්‍රේඩ් වුණා. ඉතින් මේ තියෙන්නේ BOYA M1 කියන mic එක. ඉතින් අපි මේක අන්බොක්ස් කරලා මේ ගැන ඩීප්ලි කතා කරමු වීඩියෝ එකේදී. ඒ වගේම තමයි මම අර කලින් කිව්වා වගේ ඔයාට පුළුවන් ඔයා ලයිව් ස්ට්‍රීම් කරන්න නැති කෙනෙක් නම් අර වීඩියෝ එකට ගිහිල්ලා බලන්න. එතකොට ඒ වීඩියෝ එකෙන් ඔයාට අයිඩියා ගන්න පුළුවන්. ඉතින් ඒ AI tool එකත් ප්‍රමාණවත් ඔයාගේ වැඩ කරගන්න. ඉතින් මම මේ ගන්න මේන් රීසන් එක තමයි පොඩි ටයිම් එකක් ගියත් මට ඒ ටයිම් එක වටන නිසා මම ඉතින් BOYA M1 කියන mic එක buy කරා. ඉතින් මේ BOYA M1 කියන mic එක ඔයත් එක්ක බෙදා ගන්න තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඔයත් හිතන් ඉන්නවනම් 2024ට mic එකක් ගන්න BOYA M1 කියන mic එක ගන්න. ඉතින් ඔයාට මේක ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙයි. එහෙනම් ඉතින් අද ඩීප්ලි කතා කරමු මේ mic ගැන. ඒ වගේම තමයි channel එක තාම subscribe කරේ නැත්නම් ඔයාලට තියෙන්නේ යට තියෙන අතුපර subscribe button එක වල bell icon එක ඕල් දාලා තියාගන්න. එහෙනම් දැන් යමු වීඩියෝ එකට.
ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලන්න කැමතිම පාර්ට් එක තමයි මේ දැන් මම කරන්න යන්නේ. ඉතින් මම මේ මගේ ෆෝන් එකේ ඩිෆෝල්ට් මයික් එක තමයි මේ දැන් කතා කරන්නේ. ඉතින් ඔයාලට ඒක තේරෙනවා ඇති. ඉතින් මගේ අතේ මේ තියෙන්නේ BOYA M1 කියන මයික් එක. ඉතින් අපි මේක මගේ කොල් එකට ඇටච් කරගෙන බලමු කොහොමද මේ BOYA M1 කියන මයික් එකේ වොයිස් එකේ ක්වොලිටි එක කියලා. ඉතින් මම මේ විදිහට මේක ඇටච් කරගන්නම්. හරි මම මේ විදිහට මගේ BOYA M1 කියන මයික් එක මෙතනට ඇටච් කරගත්තා. ඔයාලට පේනවා ඇති. ඒ වගේම තමයි කියන්න ඕන විශේෂ දෙයක් තියෙනවා. මේ BOYA M1 කියන මයික් එකේ ඔයා කැමරාවේ වය රෙකෝඩ් කරගන්නවා නම් ඔයාලට පුළුවන් මේ මෙතන තියෙන ස්විච් එක කැමරා මෝඩ් එකට දාන්න. එහෙම නැත්නම් ඔයා ෆෝන් එකේ රෙකෝඩ් කරගන්නවා නම් ඔයාලට පුළුවන් මේ ස්විච් එක ස්මාර්ට් ෆෝන් කියන එකට ස්විච් කරන්න. ඉතින් මම දැන් ස්මාර්ට් ෆෝන් එකෙන් රෙකෝඩ් කරන නිසා මම මේක ස්මාර්ට් ෆෝන් කියන එකට ස්විච් කරලා මම දැන් මේක ප්ලග් ඉන් කරගන්නවා මගේ ෆෝන් එකට. එහෙනම් දැන් බලමු. ඉතින් මම හිතනවා මගේ වොයිස් එක මේ නොයිස් වලින් ෆිල්ටර් වෙලා හොඳට ඇහෙනවා ඇති කියලා. ඉතින් අපි අර බුක් එකේ දැක්කා මේ මයික් එක අපි ප්ලග් කරගන්න ඕනේ. ඒ කියන්නේ සෙන්ටිමීටර 25ක විතර දුරක තමයි මේ මයික් එකේ තියන්න හොඳම කියලා දාලා තිබ්බා. මම කලින් මම ඒ බුක් එකේ දීලා පෙන්නුවා. ඉතින් මේ හැම මයික් එකකටම තියෙනවා පෝලා පැටර්න් එකක්. අපි දැන් මේ පෝලා පැටර්න් එක ටෙස්ට් කරලා බලමු. ඉතින් ඔයාලට මේ ඇහෙන්නේ මම මේ මයික් එකේ පෝලා පැටර්න් එකට අනුව මම මේ මයික් එක පොඩ්ඩක් මේ විදිහට රොටේට් කරනවා. එතකොට ඔයාලට හොඳින් බලා ගන්න පුළුවන් මේ මයික් එකේ මොන පෝලා පැටර්න් එකක්ද තියෙන්නේ කියලා. ඒ වගේම මම මේ විදිහට ටිකක් උඩට අරන් යනවා. එතකොට මොන වගේ පෝලා පැටර්න් එකක්ද? ඉතින් මම මේ විදිහට පහළට අරන් යනවා. එතකොට මොන වගේ පෝලා පැටර්න් එකක්ද තියෙන්නේ කියලා ඔයාලට තේරුම් ගන්න පුළුවන්. ඉතින් මේ මයික් එකේ තියෙන්නේ omni directional කියන පෝලා පැටර්න් එක. ඉතින් මම මේ විදිහට මයි කොල් එකට දැන් ඇටච් කරගෙන අපි වැඩි විස්තර කතා කරමු. ඉතින් 2024ට මයික් එකක් ගන්න ඉතින් ඉන්න ඔයාට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි. ඉතින් මම රිසර්ච් එකක් දැම්මා YouTube එකේ BOYA M1 ඔරිජිනල් එකද BOYA M1 කොපියද හොඳ කියලා. ඉතින් අපි සාමාන්‍යයෙන් ගත්තාම BOYA M1 ඔරිජිනල් එකනේ අපි සාමාන්‍යයෙන් හොඳයි කියලා හිතන්නේ. හැබැයි මට තේරුණ දෙයක් තමයි BOYA M1 කොපි එකයි BOYA M1 ඔරිජිනල් එකයි අතර ලොකු වෙනස්කමක් නැහැ. පොඩි වෙනස්කම් තියෙනවා නැත්තේ නෑ. ඉතින් BOYA M1 කියන මයික් එකේ කොපි වර්ෂන් එක මට ප්‍රමාණවත් කියලා හිතුණු නිසා මම කොපි වර්ෂන් එක බයි කරා. ඉතින් කිසිදු ගැටලුවක් නැතුව මට මගේ වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් ඉස්සරහට ගේන වීඩියෝත් මේ BOYA M1 කියන මයික් එකෙන් තමයි ගේන්නේ. ඉතින් දැම්ම channel එක subscribe කරලා set වෙන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඒ වගේම comment එකක් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයාට මීට වඩා experience ඇති. ඉතින් අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාට මේ පේන ring light එක ගැන මම review එකක් කරා මගේ channel එකේ. ඒ වීඩියෝ එකත් ඔයාට පුළුවන් ගිහිල්ලා බලන්න. මම මේ උඩ ඇපි වෙන card එකෙන් ගිහිල්ලා ඔයාට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. එහෙනම් guys අද අපි සමු ගන්නවා. එහෙනම් අපි next week එකකින් next video එකකින් හමු වෙමු.